කොහොමද ඔයාලට? ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් ඔන්න වෙනදා වගේ මගේ චැනල් එකට පිළිගන්නවා. ඉතින් ඔන්න ගොඩ දවසකට පස්සේ තමයි අයිටම්ස් ගැන වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකක් ගේන්න ගොඩාක්ම හිතුවේ මේ පාර අපේ ස්ටොක් එකට හරිම ක්වොලිටි, ප්‍රයිස් එක ගොඩක් අඩු නොන් ස්ටික් කුකින් පොට් එකක් ඇවිල්ලා තියෙනවා. හරිම ලස්සනයි ඒවා. ඉතින් ඒ නිසාම තමයි වීඩියෝ එකක් අරගෙන ආවේ. මේ කුකින් පොට් මේ වෙද්දිත් අපේ ෂොප් එකේ තියෙනවා. හොඳටම සේල් වෙන අයිටම් එකක් තමයි මෙන්න මේ කුකින් පොට් ටික. ඉතින් ඒ වගේම තමයි මගේ ඔන්ලයින් බඩු ගන්න ලොකු පිරිසක් ඉන්නවා. ඉතින් එයාලා හැමතිස්සෙම බලන් ඉන්නවා මම වීඩියෝ එකක් දානකම් මොනවද අලුතෙන් අරගෙන තියෙන අයිටම්ස් කියලා. ඔන්න ඒ නිසාම තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මං ඔයගොල්ලන්ට එකින් එක පෙන්නන්නම්. ඒ වගේම තමයි ඒකේ ප්‍රයිස් එකයි සයිස් එකයි දෙකම මං උඩින් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට ලේසි නිසා. මේ නොන් ස්ටික් කුකින් පොට් එක සෙන්ටිමීටර් 26. මේකේ තික්නස් එක මිලිමීටර් 3 තමයි එන්නේ. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක TKS කියන බ්‍රෑන්ඩ් එක. මොකද මම මේ බ්‍රෑන්ඩ් එක ගොඩාක් කලින් ඉඳන් මේකේ කුකින් පොට් පාවිච්චි කරනවා. හරිම ක්වොලිටි. අවුරුදු 5ක් 6ක් වුණත් ඔයගොල්ලන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසාම තමයි මං ඔයගොල්ලන්ට මේ කුකින් පොට් එකත් අරගෙන ආවේ. ඉතින් මේකේ ලිඩ් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අර හැන්දක් තියන්න පුළුවන් විදිහට තමයි මේකේ ලිඩ් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැක්කම පේනවා ඇති මේ ලිඩ් එකත් හරිම ක්වොලිටි, හරිම බරයි අතට. මේ තියෙන පොට් එක මේක සෙන්ටිමීටර් 26. මේකේ ෂයිනි ගතියක් තමයි තියෙන්නේ. එතකොට ඔයාලට මේක උයද්දි වැඩිපුර තෙල් වගේ පාවිච්චි කරන්න ඕන කරන්නේ නෑ. හරිම ටක් ගාලා උයා ගන්න පුළුවන්. අඩිය අල්ලන්නේ මේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් හරිම ලේසියෙන් මේක ඔයාලට පිරිසිදු කරගන්නත් පුළුවන්. ඉතින් මේ හැම පොට් එකක්ම ඔයාලට ඉන්ඩක්ෂන් කුකර් එකේ යූස් කරන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තියෙන හරිම ලස්සන ලුක් එකක් තියෙන ලස්සන ග්‍රීන් කලර් එකක් තමයි මේ පොට් එකේ තියෙන්නේ. මේ තියෙන ඊළඟට තියෙන පොට් එක මේක සෙන්ටිමීටර් 20. මේකෙත් ඔයාලට බත් එකක් ඔයාලට කැමති ඕනම දෙයක් හදා ගන්න පුළුවන්. අර විදිහම තමයි හරිම ක්වොලිටි. ඊළඟට මේ තියෙන ටිකක් ලොකු පෑන් එකක් සෙන්ටිමීටර් 28. ඉතින් මගේ වීඩියෝස් බලන අය මෙතන ඉන්නවා නම් ඔන්න හැමදාම දැකලා ඇති මේ පෑන් එක මම රයිස් ඒ වගේම නූඩ්ල්ස් වගේ හදන්න පාවිච්චි කරනවා. මේකේ හැන්ඩල් එකත් හරිම අතට පහසුයි. ඉතින් මම මේ පෑන් එකක් පාවිච්චි කරන්න අරන් අවුරුදු 6ක් වගේ වෙනවා. තාම හොඳට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසාම තමයි ඔයගොල්ලන්ට මම මේ බ්‍රෑන්ඩ් එක අරගෙන ආවේ. ඉතින් මෙන්න මේ වගේ තමයි තියෙන. ඇතුලේ හොඳට ඉඩ තියෙන. මේ ලිඩ් එක උනත් අතට හරිම බරයි. ඊළඟට මේ තියෙන හැමෝම හොයන තෝසෙ පෑන් එක. මේකත් මම පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ දැකලා ඇති මගේ වීඩියෝස් වල. මේකත් සෙන්ටිමීටර් 28 තමයි එන්නේ. ටිකක් ලොකු පෑන් එකක්. තෝසෙ රොටි මේ ඕන දෙයක් හට හදා ගන්න පුළුවන්. ඊළඟට මේ ඔයගොල්ලන්ට පෙන්නන සෙන්ටිමීටර් 22 සෝස් පෑන් එකක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අර විදිහම තමයි මේ හැම පෑන් එකම ක්වොලිටි එක නම් හොඳටම තියෙනවා. ඔයගොල්ලන්ට ගොඩාක් කල් මේකක් අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේක සෙන්ටිමීටර් 24. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ ගැන ගොඩාක් විස්තර කියන්න අවශ්‍ය කරන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ට දැක්කම පේනවා ඇති මේ පෑන් කොච්චර ක්වොලිටිද කියලා. ඊළඟට මේ තියෙන්නේ මිල්ක් පොට් එකක්. මිල්ක් පොට් එකක් විදිහට වගේම ඔයා කැමති ඕනම දෙයක් හදන්න මෙයා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක නම් ටිකක් පොඩි පෑන් එකක් සෙන්ටිමීටර් 18. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම හරිම ක්වොලිටි. මමත් අවුරුදු 6-7ක් තිස්සේ මේවා පාවිච්චි කරන නිසාම තමයි ඔයගොල්ලන්ට මේ බ්‍රෑන්ඩ් එකෙන්ම හොඳ නොන් ස්ටික් පොට් එකක් අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ ෂොප් එකට ඇවිල්ලා මේවායේ ක්වොලිටි එක බලලම ගන්න. එහෙම නැති අයට ඕන ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ලංකාවේ ඕනම තැනකට ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න ඕනේ. පහුගිය 28 වෙනිදා ඉඳලා අපේ WhatsApp එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා ඕඩර්ස් 200ක් සහ මැසේජ් 2000කට අධික සංඛ්‍යාවක් තිබ්බා. ඒ හැම එකක්ම නැති වෙලා ගිහිල්ලා. ඒ කියන්නේ කිසිම දෙයක් අපිට පෙන්නන්නේ නැහැ. ඉතින් ඕඩර් එකක් දාපු කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක බලනවා නම් නැවත ඔයාගේ ඕඩර් එක දාන්න පුළුවන්. අපි ඉක්මනින්ම එවනවා ඕඩර් එක. ඉතින් ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි වශයෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් බැංක් ඩිපොසිට් කරලා ඔයගොල්ලන්ට අයිටම්ස් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ක්‍රිස්මස් එකට ඔන්න අලුත් අයිටම්ස් ගොඩාක් එන්න තියෙනවා. ඉතින් ඒ ආවට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝස් අරගෙන එන්නම්. ඉතින් අවශ්‍ය කෙනෙකුට අපේ ෂොප් එකට ඇවිල්ලා මේ අයිටම්ස් වල ක්වොලිටි එක බලලම ගන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ කඩවත රාගම පාරේ දෙල්පෙහන්දිය ෆුඩ් සිටි එක ළඟම. ඉතින් මං ෂොප් එකේ නම්බර් එකක් දාන්නම්. ඒ වගේම තමයි ඔයා ඔන්ලයින් ගෙන්න ගන්න නම් මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දෙන්න. ඉතින් අපේ කැටලොග් එකට අලුත් අයිටම්ස් ගොඩාක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට අලුත් අයිටම්ස් මොනවද කියලාත් බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ආයෙ වීඩියෝ එකක් අරගෙන එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්..